Hello ඉතින් guys ඔයා මේක තුලානේ ලකා බ්‍රෝ channel එකකින් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම කලින් වීඩියෝ එකෙන් ගෙනාවා ඔයාලට අත්තඩ පළල් වවුලෙක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගෙන්නේ සාරි නායක හදාගන්න විදිහ. ඉතින් මම හිතන්නේ YouTube එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේ සාරි නාය. මම නම් දැක්කේ නෑ මේ වගේ සරුංගල මීට කලින් හදලා තියෙනවා. ඉතින් ඔන්න කොහොම හරි ඔයාලට මම මුල ඉඳන් හැමදේම මම කියලා දෙනවා ඔයාලට මේ සරුංගලේ හදාගන්න විදිය. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මගේ channel එකට තාම ඔය අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. මම මේකේ මැදට භාවිතා කරන්නේ උණ ගහේ අතු බෙදිච්ච එකේ උණ බට තීරුවක්. ඉතින් මේ වගේ අත්තටටත් අපිට උණ බට කෑල්ලයක් අවශ්‍ය වෙනවා. නූලකුත් අවශ්‍ය වෙනවා මේ විදිහට. ඉතින් මුලින්ම මෙන්න මේ වගේ අත්තටක් හදා ගන්න ඕනේ. ඉතින් මේ ගැටි දෙක සමාන වෙන්න ගන්නවා නම් ඔයාලට බැලන්ස් කරගන්න එහෙම ලේසි වෙනවා. මම මේ උණපට පටි දෙකම එක සමානව සුද්ධ කරගන්නවා. දෙකම එක මහතින් තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙහෙම නවලා බලන්න දෙකම එක ගානට නැවෙනවද කියලා. ඉතින් ඔයාලට පේන ඇති දැන් දෙකම එක ගානට නැවෙන්නේ. ඉන්පසු සෙන්ටිමීටර් 12 දෙකෙන්ම අල්ලලා මේ විදිහට දෙකම හොඳට ගැට ගහ ගන්න ඕනේ. ඉතින් හැමදාම කියනවා වගේ මේකේ මෙන්න මේ විදිහට මැද හොයාගෙන මේකේ මැදින් ගැට ගහලා දෙපැත්තම එක සමානද කියලා නූලෙන්ම බලලා ඊට පස්සේ අපි බැලන්ස් එක බලා ගන්න ඕනේ. මම ඒක පියවරෙන් පියවර පෙන්නන්නම් ඔයාලා මේකත් බලා ගන්න. ඉතින් මේ තියෙන මම බැලන්ස් එක බලන්න නැතුව ඊට පස්සේ මේ තියෙන මම සුද්ධ කරලා බැලන්ස් එක හදාගත්තට පස්සේ ඉතින් ඔයාලට පේනවා දෙක ඇත්තම එක සමානව තියෙනවා. ඉන්පසු මැද උණ බටේ උඩ කෙළවරේ ඉඳන් සෙන්ටිමීටර් 33ක් අරගෙන මෙන්න මේ විදිහට පොඩ්ඩක් සුද්ධ කරලා එහෙට මෙහෙට යන්න නැති වෙන්න අත්තට මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. ඉන්පසු අත්තට කෙළවරේ ඉඳන් සෙන්ටිමීටර් 13ක් අරගෙන මෙන්න මේ විදිහට ඔලුවට ඇද ගන්න ඕනේ. ඉතින් මේ ඔලුවේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 58යි. ඉතින් මෙන්න මේ විදිහට ඔලුවත් ඇද ගන්නවා. ඉන්පසු යට නූලත් ඇද ගන්නවා. ඉතින් මේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 67යි. ඉතින් දෙපැත්තම එකම ගානට ඇදගත්තම අපේ වවුල කොටස හරියනවා. ඉතින් මම මේ හදාගත්ත පෙළ කොටසේ මුළු දිග තමයි සෙන්ටිමීටර් 82යි. ඒකෙන් මැද හොයලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් සුද්ධ කරලා ඒකත් ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මේ සුද්ධ කරන්න එහා මෙහා යන්නේ තියෙන හොඳට සම්බන්ධ වෙන්න. ඉන්පසු අපිට තියෙන පිළ ඇද ගන්න. ඉතින් පිළේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 34යි. මේ විදිහට දෙපැත්තමත් ඇද ගන්න ඕනේ. ඉතින් මේ නූල් දෙකත් ඇදගත්තාම අපේ සරුංගලේ වැඩ ඉවරයි. ඉතින් මෙන්න තියෙනවා ඔයාලට මෙතන සියලුම මිනුම් තියෙන මේ සරුංගලේ. මේ තියෙන මම නූල් ඇදගෙන මේ සරුංගලේ හදලා ඉවර කරගත්තට පස්සේ ඉතින් ලස්සන පෙනුමක් තියෙනවා මේ සරුංගලේට. ඉතින් මම දැන් මේක අලවන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් මෙන්න මේ වගේ තංගුස් නූලකට ඉඳි කට්ටකුත් අපිට අවශ්‍ය වෙනවා. මේ වගේ අම්මගේ සාරි දෙකකුත් ඕන වෙනවා. අම්මගෙන් ගුටි ගන්න එපා. හොඳ සාරි අරගෙන නම් ඉතින් සාමාන්‍යයෙන් හොඳ නැති අයින් කරන සාරියක් හොයාගන්න බලන්න. නැත්තම් ගුටි ගන්න තමයි වෙන්නේ. ඊට පස්සේ මටත් ප්‍රශ්නයක් එනවා. මෙන්න මේ විදිහට තමයි මහන්න ඕනේ. ඉතින් ඔයාලට මහන්නත් මම මේකෙන් ඔයාලට කියලා දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මහන විදිහත්. ඉතින් මේ විදිහට අපි මේ සරුංගලේ වටේම අලව ගන්න ඕනේ නූලෙන් මහමහ මෙන්න මේ විදිහට. ඉතින් ඉදි කට්ට නූල දාගන්න නම් අමාරුව ඇති. ඒකයි ෂේප් එකේ දාගන්න නැත්තම් ගොඩක් අමාරුයි. මාත් වෙන වෙලාවට try කරා යන අමාරුයි නූල දාගන්න. ඉතින් කොහොම හරි මේ විදිහට තමයි සරුංගලේ මහන්න ඕනේ. ඉතින් මම ඔයාලට ඒක පියවරෙන් පියවර පෙන්නන්නම්. අපි සරුංගලේ මේ විදිහට මහගත්තට පස්සේ මම සාරිය නට්ට ජොයින් කරන එක නම් මේ විදිහට මහ ගන්නවා. ඉතින් ලකා බ්‍රෝන්න මහනවා ඔයාලට පේන ඇති මහන්නත් පුළුවන් මට. ඉතින් මේ විදිහට මහ ගන්නවා. නැත්නම් අතින් මහන්න ගියොත් ගොඩක් වෙලා යන හින්දා ඉතින් ඔයාලට මැෂින් එකක් නැත්තම් අතින් මහ ගන්න තමයි වෙන්නේ. ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් මේ සාරි නැට්ටේ දිග තමයි මීටර් 4ක් දිගයි. ඉතින් මේ මීටර් 4 දිග නම් මේ සරුංගලයට හරියනවා. ඊට පස්සේ මේ විදිහට අපි ඒක සරුංගලයට ජොයින් කර ගන්න ඕනේ මහලා. සේරියාව දානකොට මෙන්න මේ වගේ කතුරෙන් දා කපන්න වෙන්නේ. මේක හඳුන් කුරෙන් පුච්චන්න අමාරු වෙන හින්දා ඉතින් නැත්තම් හඳුන් කුරෙන්ත් පුළුවන්. ඒ විදිහට හිල් එකක් ගහලා මේ සුපුරුදු පරිදිම ඉතින් අපි සේරියාව දා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට යටිනොත් මෙතන කපලා පොඩ්ඩක් කපන්න ගොඩක් කපන්න බෑ. ඊට පස්සේ කපපු කෑල්ලත් අහු වෙනව තමයි අපි මේකේ ගැටේ දා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉන්පසු ණයාගෙන නම් අනිවාර්යෙන් සේරියා ගොඩක් ඉස්සරහා තියන්න එපා. මෙන්න මේ ගානවත් අඩුම ගාන ඕනේ. මේ ගාන ඔලුවෙන් ආවොත් ඔයාලා අනිවාර්යෙන් පස්සට දාගන්න.
ඉතින් යාළුවනේ ඔන්න අපේ සාරිනා සරුංගලේ හදලා ඉවරයි. ඉතින් අපි දැන් මේක උඩ යවලත් බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට පේන සරුංගලේ හොඳට උඩ ගියා. ඉතින් මේක ටිකක් බරයි යාළුවනේ. ඉතින් ඔයාලට කියන්නේ පුළුවන් නම් පට්ටම ඩස්බින් වලින් අලවලා නැට්ට විතරක් සාරේ දාන්න. එහෙම දානවනම් මේ සරුංගලේ ගොඩක් මුදුන් වෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ගොඩක් කුලන් නැත්තම් යවා ගන්න අමාරුයි. ඉතින් ඔන්න ඔයාලට මං කිව්වා ඒකත්. මොකද සාරි වලින් ඇලෙව්වාම සාරි වලින් හුලං එහා පැත්තට යන හින්දා ඒ කියන්නේ හුලං අඩිය බදන්නේ නැහැ. ඒක නිසා පට්ටම ඩස්බින් වලින් අලව ගන්නවා නම් ගොඩක් හොඳයි. මම නම් සාරි වලින් ඇලෙව්වා අවුලක් නැහැ. වෙල තියෙනවා හුලං තියෙනවා. ඒක නිසා ප්‍රශ්නයක් නැති හින්දා කොහොම හරි ඔන්න ඉතින් ඔයාලට මම සාරි නායත් ගෙනාවා. ඉතින් මේකේ උස මීටරයක් වගේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ඉතින් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවෝ අතරත් share කරගන්න. ඉතින් යාළුවෝ අනිවාර්යයෙන්ම අපි මේ අවුරුද්ද ඇතුළත 100k ගහමු. ඉතින් මට ලොකු උදව්වක් දෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.